ආයිබෝන් කියලා පිළිගන්නවා වෙනද වගේම විජේ TV YouTube නාලිකාව නරඹන ඔබ සියලු දෙනාම. බොහෝ වෙලාවට ගොඩක් කාලයක් යද්දී පරණ වාහනවල වින්ඩෝස් වල වයින්ඩර්ස්, ඩෝර් හැන්ඩල්, සෙන්ටර් ලොක්, පවර් වින්ඩෝස් වගේ ඔප්ෂන් වැඩ කරන්නේ නැතුව යනවා. මේ වගේ අවස්ථාවල ගොඩක් අය ඒවා එච්චර ලොකු දෙයක් නෙවෙයි කියලා හිතනවා. නමුත් ඒක වැරදි. එහෙම හිතන්න සාධාරණ හේතුත් තියෙනවා. ඒකට එක හේතුවක් තමයි ඒ වගේ රිපෙයාර් කරන හරියාකාර තැන් නොතිබීම. රියදුරු හා වාහනේ ගමන් කරන අනෙකුත් අයගේ ආරක්ෂාවට මම අර මුලින්ම කියව දේවල් වාහනේ හරියට තිබීම ඉතාම වැදගත්. විශේෂයෙන් කුඩා ළමුන් සමග ගමන් කරන අවස්ථාවල ගොඩක් අයට ප්‍රශ්නයක් වෙලා තියෙනවා. සෙන්ටර් ලොක්, පවර් ෂටර් වගේ දේවල් නොමැති රථ වාහන වලට මේක කරගන්න බැරිද කියලා. නෑ, පුළුවන්. පරණ අලුත් ඕනෑම වාහනයකට ඉහත කී ඔප්ෂන් තිබිලා කැඩුණු ඒවත් ඔප්ෂන් නැති ඒවට අලුතෙන් සවි කරගැනීමටත් පුළුවන්. එහෙම කරගන්න පුළුවන් තැනක් ගැන තමයි අද ඔබට කියන්න හදන්නේ. මෙම ස්ථානය පිහිටා තිබෙන්නේ මීගොඩ හයිලෙවල් රෝඩ් එකේ. මෙම ස්ථානයෙන් ඉහත අපි කතා කරපු පවර් වින්ඩෝ, වයින්ඩර්, සෙන්ටර් ලොක් ඒ වගේ රිපෙයාර්ස් කරගැනීමේ හැකියාව තිබෙනවා. මෙම දුරකථන අංකය ඇමතීම තුලින් ඔබට මේ සඳහා වැයවන මිල ගණන් සහ වෙලාවක් දිනයක් වෙන් කරගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් මෙම වීඩියෝ ඔබට වැදගත් වේ කියලා හිතනවා නම් විජේ TV YouTube නාලිකාව subscribe කර දකුණු පැත්තේ තියෙන bell icon එක all press කරලා තියාගන්නත් අමතක කරන්න එපා. අදට සමුගන යන්න කාලය ඇවිත්. නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට සමුගන්නවා. ඔබට සුබ දවසක් වේවා. Thank you for watching Vijay TV.